තිඹිරිගස්යායේ ජනතාව අද දින පාරට ඇවිත් තියෙනවා. විශේෂයෙන්ම ඔබ දන්නවා අද දිනට තිඹිරිගස්යායේ ජනතාව පාරට ඇවිල්ලා දින 175. ඒ වගේම තිඹිරිගස්යායේ ජනතාව පාරට ඇවිල්ලා වසරක් වෙනවා. ඉතින් මේ අරගලය මේ ආකාරයෙන් සිදු වෙන්නේ පද්ධති වෙනසක් සඳහා. වසරක් තිස්සේ පාරට ඇවිත් මේ ජනතාව ඉල්ලන්නේ එක දෙයයි, සිස්ටම් චේන්ජ් එකක්. මොකද මේ පද්ධතිය කඩා වට්ටපු එක දැන් රනිල් රාජපක්ෂ එහා මෙහා කර කර යනවා. ගැට ගහ යනවා. මේ ගැට ගැහුවට මේ ප්‍රශ්නය එහෙම්මම පවතිනවා. මේකයි යථාර්ථ කතාව. ඔක්කොම ගැට 550 ජාතකයක් ගැට ගැහුවත් මොන තරම් ගැට මේවා කරගෙන පැච් දැම්මත් මේ රෝදය පැච් කුලන් යන මේ ඇනගොඩ අයින් කරගන්න මෙතෙක් ඉදිරිපත් වෙලා නැහැ. ඉතින් විශේෂයෙන්ම ආර්ථික අර්බුදය ඇති කරපු ආර්ථික අර්බුදය හරහා මේ රට වට්ටපු අයට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කිරීමක් නැහැ, යුක්තියක් නැහැ. පාස්කු ප්‍රහාරය වෙනුවෙන් අද ඔබට පේනවා ඇති පාස්කු accountability for Easter Sunday, පාස්කු බෝම්බ ප්‍රහාර ආර්ථික අර්බුදය හා පවත්නා දූෂිත ක්‍රමය සඳහා වගවනු මේ වගවීම ඉල්ලන ජනතාවක් පාරට ඇවිත් තියෙනවාද? විශේෂයෙන්ම අද පටන් ගත්තේ සිස්ටම් චේන්ජ්. එතකොට මේ වත්කම් බැරකම් මේ පාලකයන්ගේ වත්කම් බැරකම් පෙන්වන්න එහෙම ඔක්කොම වුණාට ඒක නිකන් බයිලා එකක් බවට පත් වෙලා තියෙනවා මේ පාලකයන්ගෙන්. ඒක බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් මැතිවරණයක් ලබා දෙන්න කියලා තමයි මගේ මේ පෞද්ගලික මතය මැතිවරණයක් දෙන්න. එතකොට බලා ගන්න පුළුවන් මේ ජනතාවගේ ඇත්තටම මේ ජනතාව ඉල්ලන්නේ මොකක්ද කියලා. මේ නිසා මේ දැන් එකම සටන් පාර්ටිය විය යුත්තේ මැතිවරණය. මොකද මැතිවරණයක් දැන් මේ පළාත් පාලන මැතිවරණය වසරක් දැන් මේ කල් ගිහිල්ලා තියෙනවා. අපි කියන්නේ මේ નિયમિત මේ අපේ අනුක්‍රම ව්‍යවස්ථාවේ හැටියට નિયમિત කරලා තියෙන මේ නියම කරලා ඒ කාලසටහන අනුව තියෙන මැතිවරණ ටික දෙන්න. අපි මේ ජනාධිපතිවරණයක් නැත්තම් මේ මහා මැතිවරණයක් නෙමෙයි ඉල්ලන්නේ. ඒක කල් තියෙනවානේ. ඉතින් මම ඉල්ලන්නේ මේ පළාත් පාලන මැතිවරණය තියන්න. මේ අනම්මනම් මේ සල්ලි නෑ. දැන් මේ ජනාධිපතිතුමා කිව්වනේ මේ දැන් අපි බංකොලොත් මේ රාජ්‍යයක් නෙමෙයි කියලා. එහෙනම් සල්ලි මේ මුදල් තියෙන්න ඕන. ඒ නිසා මැතිවරණයක් දෙන්න. ඒක තමයි මගේ ඉල්ලීම. ඒක තමයි අපේ සියලු දෙනාමගේම ඉල්ලීම වෙන්න ඕනේ. කලට මේ මැතිවරණ දැන් පරක් වෙලා තියෙන මැතිවරණේ වුණත් කරුණා කරලා දෙන්න කියන එක තමයි කියන්නේ. ජනතාවගේ අදහස් වලට තමයි අපි මේ යොමු වෙන්නේ. වසරක් වෙනවා තිඹිරිගස්යායේ අරගලයට. So it's been 1 year and still we are standing out over here because there are no changes. We have not seen any change up to now. So probably until a change comes we be standing. Because some people say that okay, now everything, the prices have gone down, the dollar has come down, but no, those are all just temporary solutions. Ranil and all, they want to be president. So for that, and he wants to slowly reduce the price of goods and all, and then go for an election. So these are usual tactics. But we be here until a proper change is being made. We be here. We can see so many new laws also coming out. So I don't know, those laws are probably coming out for us, but still we will be standing here. ජනතාව දැන් ගොඩක් කට්ටියට ගෑස් රුපියල් 1000කින් අඩු වුණා. ගෑස් රුපියල් 1000කින් අඩු වුණත් ගෑස් රුපියල් 1000කින් අඩු වෙච්ච හේතුව අඩු කරන්න වෙච්ච හේතුව මොකද්ද? රුපියල් 1000 ගානකට තිබිච්ච ගෑස් සිලින්ඩර් 1500කට තිබිච්ච ගෑස් සිලින්ඩර් එක 4000කට එහා ගියේ ඇයි? ඒකට හේතුව මොකද්ද? ඒ ප්‍රශ්නේ විසඳගන්නේ නැද්ද? ඉතින් මේ වෙලාවේ අරගලයේ අපි දන්නවා තිඹිරිගස්යායේ වසරක් සම්බන්ධේ වසරක් වෙනවා මෙතනට ඇවිල්ලා මේ අය පාරට ඇවිල්ලා. ඉතින් අද ගීත ගායනා කරනවා, මේ ආකාරයෙන් විරෝධය ඉදිරිපත් කරමින් යනවා. මේ ජනතා අදහස් වලට අපි නැවතත් යමු වෙමු. විශේෂයෙන්ම
After 1 year, what do we really see? We are getting a new law that is going to be enacted, giving all the powers to the president and the DIGs. I mean, they're trying to remove. They will remove the PTA and bring the new law. If you go through that, we lose all our rights. Just to come and stand here, the president only has to think that it is a terrorist activity. Terrorism is not defined at all. They only have to think that it's a terrorist. They can stop us. So we have become slaves to this government and this president, where we lose our right even to talk or stand on the road or make our voice heard. They are silencing us. It is a simple shut up and sit down. It is not nowhere to sit or be inside the house. So is this the country that we want? The whole world is moving towards democracy. They are fighting for it. And the other thing is, how did Gotabaya and the Rajapaksas came to power? We came to this status because they robbed this country of money. They robbed everything. But are we taking any legal action against those people? Today, Trump is found fault and he is to be arrested. Indira Gandhi's son was arrested for defamation. Now, can they? Why is it not happening in our country? They are not doing anything. I don't know what to call our country. I don't know what really to call this, because there is absolutely no law and order. Even if you go to a police station, they don't look at us even. They don't bother about what is happening. Their only job is to protect the government. Is that democracy? Is that the way the country should go? I mean, we will stand here. We will stand here maybe for 1 year till we get a system change. We'll be standing like this, definitely. Thank you. ජනතා අදහස් ඉතින් ගෑස් මිල අඩු වෙන්නේ ඇයි? ඉතින් මේ ඔක්කොමත් එක්ක අපි සලකා බලනකොට තේරුම් ගත යුතු කාරණා වෙන්නේ අපේ රට මේ තැනට වට්ටපු අයට විරුද්ධව මේ වට්ටපු පද්ධතිය හදාගන්න වෙනස් කරන්න කිසිම උනන්දුවක් දකින්නේ නැහැ රනිල් රාජපක්ෂගේ. තියෙන පද්ධතියම ඉස්සරහට ගිහිල්ලා ඒ පද්ධතිය හරහාම වැඩේ Tamanට රාජපක්ෂලාව රැකගන්න, රාජපක්ෂලාව ආරක්ෂා කරන්න අවශ්‍ය වැඩ පිළිවෙල නම් කෙරිලා තියෙනවා. ඉතින් මේක කරගන්නද ජනතාව බලාපොරොත්තු වෙන්නේ. ජනතාවගේ බලාපොරොත්තු දැන් සමහරක් අයට ඉතින් දවසේ වේල කාලා ඉන්න කට්ටියට කමන්නේ. ඒ අයට කෑම පිගානේ ගාන අඩු වෙන එක විතරයි ප්‍රශ්නේ. හැබැයි කෑම පිගානේ ගාන ආයෙ වැඩි වෙන එක නවත්තන්නේ කොහොමද? දැන් අන්තිමටම අපි මේව කළා තිබුණා ඉල්ලුවා ඒගොල්ලන්ගෙන් පාස්කු ප්‍රහාරය ගැන මේව කරනකොට DNA වාර්තාවක් ලබා දෙන්න කියලා. නමුත් ඒ DNA වාර්තාව ලබා දුන්නද? නෑ. ඒ දෙතරම රාජපක්ෂගේ වැරදි කියලා කිව්වා. දැන් ඇවිල්ලා කියනවා තුන්වෙනි වාර්තාව හරියට හරි ගියා කියලා. කාගේ උවමනාවද මේ? කාටද මේ බොරු කියන්නේ? දෙයියෝ මෙච්චර සාප කෙරුවා, මෙච්චර දඬුවම් දුන්නා. තාමත් මේගොල්ලෝ පාඩමක් කියන්නේ නෑ. නමුත් අපි හැමදාම දෙයියන්ගෙන් ඉල්ලා සිටින්නේ අපිට ප්‍රාස්තු ප්‍රහාරයට යුක්ති ඉෂ්ට කරන්න කියලා. අපි බලාපොරොත්තු වෙනවා දෙවියෝ අද නෙමෙයි හෙට නෙමෙයි අනිද්දාට හරි මේ යුක්ති ඉෂ්ට කරයි කියලා. මේ අවස්ථාවේ මෙතන සම්බන්ධ වෙනවා අනුරුද්ධ බණ්ඩාර ඉන්නවා පොලිස් චීෆ් එකේ. ඔව් අපි පොඩ්ඩක් මේගොල්ලන්ට සහයෝගයක් දෙන්න ආවා මෙතන. මේගොල්ලෝ අවුරුද්දක් තිස්සේ මේක කරන් යනවා මිනිස්සුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන්. මොකද අපි දන්නවා කොච්චර ආර්ථිකය ගැන බැලුවත් අන්තිමේට මිනිස්සුන්ට අයිතිවාසිකම් නැත්තම් ආපහු අපි යන්නේ පරණ ක්‍රමවේදය ඇතුළෙමයි. මේ අරගලෙන් පස්සේ අපි දන්නවා ලංකාවේ මිනිස්සු තමන්ගේ අයිතීන් ගැන නීතිය ගැන දැනුවත් භාවයක් ලබා ගත්තා. නමුත් දැන් අපි දකිනවා සමහර පිරිසක් ආපහු ඒ අයිතීන් කැප කරන්න ලෑස්තිලා ඉන්නවා. ඒ අයිතීන් අමතක කරන්න ලෑස්තිලා ඉන්නවා. නමුත් ඒක නෙවෙයි වෙන්න ඕන. තමන්ගේ අයිතිවාසිකම් පිළිබඳව තමන්ගේ නැත්නම් නීතිය පිළිබඳව දිගින් දිගටම දැනුවත් වෙන්න ඕන. ඒ වෙනුවෙන් දිගින් දිගටම සටන් කරන්න ඕන. අනුරුද්ධ මම වාගෙන් ප්‍රශ්නයක් අහනවා. නාමල් රාජපක්ෂ මෑතකදී මාධ්‍යට ඇවිල්ලා කිව්වා මේ බලන්න ගිය පාර මිරිහාන වගේ නෙමෙයි මේ පාර මිරිහානේදී දැක්කනේ ආව කෙලින්ම ගහලා පැන්නුවා කියලා. එතකොට
ඇත්තටම අරගලය එයාට මතකද දන්නේ නැහැ. ඔබ මොකද හිතන්නේ මේ නාමල් රාජපක්ෂේ කරලා දෙන රිමාක් එක? ඒක එයාට අමතක වුණාද? අරගලය නිසාද ඇත්තටම මේ තෙල් අර්බුද ඔක්කොම ඇති වුණේ? ඔව් නාමල් රාජපක්ෂ තවදුරටත් ලංකාවේ දේශපාලනේ කැරක්ටරයක් විතර අපි දකින්නේ නැහැ. ඔහු දැන් දැනටමත් අර කියන්නේ අපි එක්ස්පයර්ඩ් එක්කෙනෙක් විතරයි. ඉතින් ඇත්තටම අපි ඔය ලයිව් එක බැලුවෙත් නැහැ. ඔව් කියන දේවල් වැඩි අපි ගණන් ගන්නෙත් නැහැ. කියන්නේ ඇත්තටම බැලුවේ නැහැ ඔබ කියන එක. මේ මාධ්‍යට ඇවිල්ලා කියනවා. ඔව් දන්නේ නැහැ මොකද්ද ඔව් කිව්වේ කියලා. නමුත් මම හිතන්නේ ඔහු දැන් අවලංගු කාසියක් විතරයි. තවදුරටත් ඔය මම හිතන්නේ ආපහු පොඩ්ඩක් කර අවධානය ගන්න තමයි උත්සාහ කරන්නේ. ඉතින් අපි ඒකට අවධානය ලබා දිය යුතු නැහැ කියලා තමයි හිතන්නේ. සරලව කිව්ව චීත්‍යයක් වෙන්න හදනවා. නාමල් රාජපක්ෂ නැමැති චීත්‍ය attention ගන්න හදන අවධානය ඉල්ලන චීත්‍ය. දැන් කෝ අපි ප්‍රශ්න කරමු. දැන් අපි කාගෙන් හරි ඇන්ඩි ගෑස් මිල රුපියල් 1000කින් අඩු වුණා. දැන් ගෙදර ගෑස් සිලින්ඩර් ගෑස් වලින්ද උයන්නේ කොහොමද තත්ත්වය? දැන් ගෑස් සිලින්ඩරේ තව කොච්චර දවස් තියෙයිද? මං හිතනවා ගෑස් සිලින්ඩර් අඩු කරාට අර පොඩි ළම ටොපි දීලා රවට්ටනෝ නේ මේක අපි රවට්ටන්නේ. මේ රැවටෙන අපි නා රැවටෙන්නේ නැහැ. මම කවුරු මම නා රැවටෙන්නේ මුංගේ බොරු වලට. මේගොල්ලෝ මොකද අර පොඩි ළමයින් අර අඬනකොට ටොපියක් දුන්නා ඇඬෙනවා ඒ වගේ මේ අපි රවට්ටනවා. මේ තනිකර බොරුව. එද පිටිබලාබයික පිටි කියලා අහනකොට කියනවා නැහැලු මේ දැන් මේ හාඩද මේ කියන්නේ අලුතෙන් එන පිටු ලාභෙට දෙනවා. ඒ මොන කතාවද? ඒ කාඩ මේගොල්ලෝ අපිට කන විදි අපි කලින් ඉඳලා තියෙන දැන් කන විදින්න ඒගොල්ලෝ උමනවන්න. ඒගොල්ලෝ මේ කියන්නේ එතකොට කියන්නේ එතකොට අප ඡන්ද කිට්ටු වෙනකොට ඡන්ද දෙයි කියලා. මොකද ඡන්ද මම දෙන්නේ නැහැ. කොහොමද දෙන්නේ නැහැ ඡන්ද දෙන්නේ නැහැ. ඡන්ද බලංගු ඡන්දේ මම දහන්නේ. මේ ජය මේ එතකොට මේ ඒගොල්ලෝ මිලිටරි එකේ ගෑස් ලාභ කරන ගෑස් මොකද 1000ක් අඩු කරලා තියෙන්නේ ඈ ඉස්සර තිබුණේ 1300 1500 තිබුණේ 1500 කලින්ම තිබුණා 800 ගානකට ඊට පස්සේ මම අන්තිමට 6000කට කරා මේ ඒගොල්ලෝ හිතම ගෑස් 10 අඩු කරක අපි මේගොල්ලෝ රැවටෙයි කියලා අපි රැවටෙන ජනතාව නෙමෙයි කිව්වා. ඒ කියන්නේ ටොපිය කෑවට කන්නේ නැහැ බබා. අපි රැවටෙන්නේ නැහැ බබා රැවටෙන්නේ නැහැ. රැවටෙන්න ටොපිය කෑවා කියලා. ටොපි කෑවකට බබා රැවටෙන්න බබා තව මුරණ්ඩු වෙනවා. තවත් මුරණ්ඩු වෙනවා. තව මිනිස්සු කෝප වෙනවා. මේ අයිතා ගන්න ඇති මේ ගෑස් ලාභ කරානේ. හොඳයි රජේ හොඳයි. මම ගොඩක් කට්ටිය මේ හොඳයි කියනවනේ. සෝයි කියනවා සමහර කට්ටිය. ඒගොල්ලන්ට මොකද ඒගොල්ලෝ වාසියක් ලැබෙනවා ඇති. දැන් බලන්න දැන් කියන්නේ දැන් ගෙදර ගෑස් සිලින්ඩරේ ඉවර වුණොත් නේ අලුතෙන් ගෑස් එකක් ගන්න පුළුවන්. මාස කීයක් සාමාන්‍යයෙන් ගෑස් එකක් ගෙදරක පාවිච්චි කරනවා? මම නම් මාස 3ක් පාවිච්චි කරා. බොරු කියන්නේ මාස 3ක් පාවිච්චි කරා. දැන් හාල් සමුද්‍ර තීන කටේ බිම්බට දෙනවා ඊයේ හාල් කිලෝ 10යි දුන්නා. අපිට නම් කිසි මේ රාජ්‍ය කිසි අපිට අරහෙලක් නැති මේ පවුලක් අපි මම. එතකොට අපිට දුන්නේ නැහැ. මේ සමුද්‍ර තීන කටේ දෙනවලු අර ෆෝමේ පුරවගෙන ගියා. මං ඇහුවා ෆෝමේ පුරවද්දි මොකද කියලා. මේ අද්දාල වාරස දානවලු මම එක විශ්වාස කරන දෙයි කියලා මම විශ්වාස කරන්නේ අපි දුන්නේ නැහැ කියලා අපි මේ බඩගින්නින් ඉන්නෙත් නැහැ. මේකලා මේ රවට්ට මිනිස්සුන්ව බොරුවට දෙන්නත් දෙන්න රවට්ටන විතරයි. ස්තුතියි. රැවටෙන්නේ නැති ජනතාවක්. බුද්ධිමත් ජනතාවක්. රැවටෙන්නේ නැති බුද්ධිමත් ජනතාවක්. ක්‍රිස්. සන්ධ්‍යාවක් චිරන්ත. මේ රැවටෙන්නේ නැති බුද්ධිමත් ජනතාවක් හදන්න මේ තිමිරිගස්යායේ ජනතාව අදත් පාරට. හරි අමාරුයි චිරන්තේ කරන්න. හරිම අමාරුයි. අපි මේක පටන් ගද්දී අවුරුද්දකට කලින් අපි හිතුවේ නෑ අවුරුද්දක් තව අවුරුද්දක් වෙනකම් මේක කරන්න වෙයි කියලා. දැන් යන විදිහටින් තව මේ අවුරුද්දක් කළත් මදිනේ. අපි ඇත්තට හිතුවා දැන් අපි මේක පටන් ගත්තට පස්සේ ටික වෙනත් තැන්වලත් පටන් ගත්තා. අපිට කලින් සමහර කට්ටිය පටන් ගත්ත කොව්වල හන්දියේම අපි හිතුවේ දැන් අර මැයි 9 නේද? මැයි 9 නේද සිදුවීම. ඒකෙන් පස්සේ අපේ පාලකයන් මිනිස්සුන්ගේ අභිලාෂයන් තේරුම්ගෙන මේ වගේ දෙයක් ආපහු වෙන්න අවස්ථාව නොතියයි කියලා අපි හිතුවා. හැබැයි අපිට දැන් පේනවා රනිල් ඇවිල්ලා එතන තමයි ආපහු අරන් ගියේ. එතන තමයි අරන් ගිහලා තියෙන්නේ. එකම වෙනස වෙලා තියෙන්නේ රනිල්ට කොළඹ ජනයාගෙන් ලොකු සපෝට් එකක් තියෙනවා. ඇයි කොළඹ ජනයා කියන්නේ ගෑස් ප්‍රශ්නේ විසඳුවා රනිල්, මේ තෙල් ප්‍රශ්නේ විසඳුවා රනිල්. හැබැයි ඇත්තටම අපි දන්නෝනේ මොකක්ද උනේ රට බංකොලොත් වශයෙන් නිල වශයෙන් බංකොලොත් භාවයට පත් වුණා කියලා කිව්වට පස්සේ අපි අපේ මාසිකව ගෙවන්න තියෙන ලෝන්
ගෙවීම් පෑර හැරියා අපි ඊට පස්සේ. අපිට පෑර හරින්න පුළුවන් වුණා ඒ බංකොලොත් භාවයට පත් කරපු නිසා. ඒ සල්ලි වලින් තමයි ඉතුරු වෙච්ච සල්ලි වලින් තමයි තෙල් ඒම ගෙන්නගත්තේ. කොහොමද තෙල් වලට සීමා පනවලා තිබ්බා. fuel quotas. තාමත් තියෙනවා. තාමත් තියෙනවා. දැන් අන්න කෝටා එක පොඩ්ඩක් වැඩි කරලා අන්න මිනිස්සු බොහොම ස්තුතියි කියලා. අන්න චිරන්ත ඒ වගේ දැන් වා පටන් ගත්ත නේද බුද්ධිමත් ජනතාවක් හදන්න. ඉතින් පෙට්‍රල් 160 ඉඳන් 400ට වැඩි කරලා කියන්නේ මිනිසුන් ගැන කිසිම තැකීමක් නැතුව අපි ඔක්කොමලා මේ සැක්‍රිෆයිසස් කරන්න ඕනේ අපි ඔක්කොමලා කරන්න ඕනේ කියලා දේශපාලනෝ කිසිම අඩුවක් කරන්නේ නැතුව ජනයා මත පටවනවා බර. පටවලා ඒ 400ක 300ට ගෙනාවම අපේ බුද්ධිමත් ජනතාව ඇවිල්ලා කී බොහොම ස්තුතියි කියලා කියනවා. ඉතින් ඒ වගේ ජනයාව ඇත්තට අර රංජන් රාමනායක කියපු එක තමයි යකා අනුව විමානය අනුව තමයි යකා. ඉතින් මේ අපි හැදෙන්නේ නැත්තම් මේක සිස්ටම් එක වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ ඔව් ඉතින් මේමනේ දැන් පිල්ලියන් හරිද පිල්ලියන් මහා ඇමති කරා. කරුණාම්මාන් ඇමති කෙනෙක් කරා. ඉතින් ත්‍රස්තවාදියෝ කියන්නේ බුදු මොකද හාමුදුරු නම මම කියන 600ක් විතර අරන්තලාවේ මැරුවා නේද? කරුණා අම්මන් ඩිරෙක්ට් කෙලින්ම සම්බන්ධනේ LTT එකට ඒ සිදුවීමට ඒගොල්ලොන් මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව යටතේ වීරයෝ කරලා අපේ පැත්තට අපිට සහාය දුන්න නිසා ඒ මිනිමරු කොටි හොඳ වුණා. අපි සිස්ටම් චේන්ජ් ගැන කතා කරන රටේ වෙන වැරදි ගැන කතා කරන අපි ත්‍රස්තවාදී වෙනවා. වසන්ත මුදලිගේ ශිෂ්‍ය ව්‍යාපාරයේ IUSF එකේ නායකයා. එයාගේ වැරදි ඇති. මේ මොකද්ද රැගින් කැදවුම් කරු. ඒ මොකද්ද රැගින් වලට කියන්නේ මේ නවකවදය. චමින්ද ඒවට සම්බන්ධ ඇති නෑ. ඉතින් ඒවට නීති තියෙනවා. හරිද? එයා නීති කඩ කරනවා නම් එයා ත්‍රස්තවාදියෙක් වෙන්නේ නෑ. දැන් අපිත් දැන් වසන්ත කෙසේ වුණත් දැන් අපිත් ත්‍රස්තවාදී වෙන තැත්තට තමයි ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඉතින් දැන් රනිල්ගේ මේ රනිල් කියන්නේ ඒගොල්ලෝ වැඩ කරන විදිය කෙසේද බැලුවොත් කොළඹ ජනයා දැන් ඇවිල්ලා කියනවා ඔව් මුන් මොකටද පාරේ ඉන්නේ? හොඳ වැඩේ. මුන්ට හිරේ තමයි දාන්න ඕනේ. ඉතින් ඇත්තට අපි වෙලා කතා කරන්නේ මොකද්ද? හරිද? රනිල් යටතේ මොකද්ද වුනේ? බැංකු මහ බැංකු වංචාව. රනිල් යටතේ රනිල් අගමැති වෙලා ඉන්නකොට මොකද්ද වුනේ? පාස්කු ප්‍රහාරය. අද වෙනතුරු මොකුත් හොයලා තියනවද ඔක් ගැන? ඒගොල්ලෝ නිදැල්ලේ. හරි රනිල් ජනාධිපති වශයෙන් තේරුවාට පස්සේ යා කිව්වේ මොකද්ද? ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් කමිටුවක් පත් කළා මේක හොයනවා කියලා. අද වෙනතුරු මොකුත් තියනවද? ඉතින් අපි ඒව ගැන අහන්නේ නැති අපි ආයව ගැන අහන්නෙත් නෑනේ. ඒක නිසා අපේ වැරද්ද මම කියන්නේ. ඒකලොන් ඇවිල්ලා ඕන බොරුවක් කියයි. අපි ඒකල වගවීම කියන්නේ ඒක නේ චිරන්ත. වගවී accountability. ඉතින් අපි ඒක බලාපොරොත්තු වෙන්නේ නැත්නම් හරි ජනාධිපති වුණාට පස්සේ රනිල් ඇවිල්ලා ඕවා කියයි. ගණන් ගන්න එපා. දේශපාලන බොරු කියනවනේ. අන්න ඒ විදිහේ ආකල්පයක් අපි ගාව තියෙනවා නම් එහෙනම් ඉතින් අපි හැමදාම මේ වලේ තමයි ඉන්න වෙන්නේ. හරිද? එහෙනම් ඒකට ලෑස්ති වෙලා ඉන්න. අර වජිර අබේවර්ධන ඇවිල්ලා කිව්වා වගේ රනිල්ට රට හදන්න තව අවුරුදු 10ක් දෙන්න. ඉතින් ඔන්න ඕක ඔතනට තමයි දැන් එන්නේ ඊළඟට. හරිද? දැන් පොහොට්ටුවේ කට්ටිය දැනගෙන තියෙනවා. ඒගොල්ලන්ට රාජපක්ෂලා එහෙම ඉස්සරහට දාන්න අමාරු වෙනවා. නාමල්ටත් ඔය නාමල්ගේ මීඩියා සංදර්ශන දකින්නවනේ මිනිසුන්ගේ ප්‍රතිචාරේ. ඉතින් ඒගොල්ලන්ටත් දැනගත්තා රනිල් ඉස්සරහට දැම්මොත් ඒගොල්ලන්ටත් හොඳයි කියලා. ඉතින් දැන් ඒගොල්ලොත් කියනවා ඊළඟ පාර ජනාධිපති වරණයට ඒගොල්ලන් රනිල්ට තමයි සහයෝගය දෙන්න යන්නේ. ඉතින් මේක ජය වේවා. ඉතින් මේක හදන්න චිරන්ත ලංකාවේ අපේ මිනිස්සු දැනගන්න ඕනේ මේ යන විදිය වැරදි කියලා. එක පැත්තකින් අපි IMF එකෙන් ණය ගත්තාම බිලියන් 60ක් පමණ ණයයි. තව බිලියන් 2.9ක් ගත්තාම රතිඤ්ඤා පත්තු කරන රටක එක්සත් ජාතික පක්ෂයේ ප්‍රධාන කාර්යාලය ඉදිරිපිට රතිඤ්ඤා පත්තු කරනකොට ඒකලෝගේ සමාජිකයන් ඇවිල්ලා රතිඤ්ඤා පත්තු කරනකොට අනිත් පැත්තෙන් රනිල්ගේ පාලනය යටතේ බිලියන 10ක පාඩුවක් වුණා රටට මේ මහා බැංකු වංචාවෙන්. හරිද? ඊට පස්සේ ගෝඨාභයගේ පාලනය යටතේ සීනි බදු වංචාවෙන් ඒ වගේම ගානක් හෝ ඊට වඩා වැඩි වියදමක්. හරිද? ඒව හොයන්නේ ඒවට වග කිය යුතු කට්ටිය නිදහසේ. ඒත් අනිත් පැත්තෙන් අපි කියනවා රනිල් ගිහිල්ලා මේ IMF එකත් එක්ක කතා කරලා අපිට තව ණයක් ගත්තනේ අපි ඒක අගය කරන්න ඕනේ. ඉතින් ඒ වගේ රටක ජීවත් වෙනකොට මේ සිස්ටම් චේන්ජ් එක කරන්න හරි අමාරුයි. ඒත් අපි පසුබට සැලෙන්නේ නැහැ. අපි මේ කරන දේ අපි දිගටම කරගෙන යනවා. ඉතින් අපි ත්‍රස්තවාදීයෝ කියලා හිතනවා නම්
ඉතින් මොනවා මේ ඉතින් ජනයා හිතනවා මේ පාලකයන් ඉතින් අනිවාර්යෙන් හිතනවා අපි ත්‍රස්තවාදී කියලා. ඒගොල්ලන්ට කැමති නෑනේ අපි මෙහෙම ඇවිල්ලා එක් රැස් වෙලා කතා කරනකොට ඒගොල්ලන්ගේ වැරදි හොයනවට කැමති නෑනේ. හැබැයි ජනයාත් මේ පාලකයන්ගේ මෝඩ අදහස් වලට ඒගොල්ලොමුත් අවනත වෙනවා නම් ඉතින් ඇත්තට අපිට කියන්න තියෙන්නේ අපේ රටේ දෙයියන්ගේ නැත්තම් ඥානක්කගේ පීඨම තමයි කියලා. බොහොම ස්තුතියි. ඉතින් විශේෂයෙන්ම ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත සම්බන්ධයෙන් කතා කරොත් අපි දන්නවා ත්‍රස්ත විරෝධී පනත කියලා ඇවිල්ලා තියෙනවා. එතකොට මේ හරහා උත්සාහ කරනවා පාලකයා මේ රජයකට බලපෑම් කිරීම වරදක් කියන්න. රජයකට බලපෑම් කිරීම වැරදි ආකාරයෙන් හෝ නීති විරෝධී ආකාරයෙන් රජයකට කරන්න හෝ නොකරන්න බලපෑම් කිරීම. සරලව කිව්වොත් මේක තේරුම් ගන්න එක්සත් ජාතීන්ගේ සංවිධානයේ නිලධාරීන් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ස්වීඩනයේ ඉන්න ජිනීවා වල ඉන්න ස්විට්සර්ලන්ඩ් වල ඉන්න ජිනීවා වල ඉන්න නිලධාරීන් ඒ සියලු දෙනා එක්සත් ජාතීන්ගේ සංවිධානය අපිට ණය දෙන ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නිලධාරීන් පවා ත්‍රස්තවාදීන් ලෙස ලේබල් කිරීමට හැකි පනතක් රනිල් ගේන්නේ. බැරි වෙලාවත් එක්සත් අපි කිව්වොත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන අපිට ඊළඟ ට්‍රෙන්චර් එක දෙන්නේ නැහැ. ඊළඟ වාරිකය දෙන්නේ නැහැ. ඕගොල්ලෝගේ වැඩපිළිවෙල හොඳ නැහැ. රජයට අනිසි ලෙස බලපෑම් කරනවා. රජයක් කටයුතු කිරීමට බාධා කරනවා. වැරදි ඒක වැරදි ආකාරයෙන් කරන්නේ කියලා රජයේ රටේ ස්වෛරීත්වයට හානි කරනවා. ඒකත් ඒ තියෙන පනතේ ත්‍රස්ත විරෝධී පනතේ ස්වෛරීත්වයට බාධා කරනවා. මෙහෙම වගන්ති වෙනස් කරනවා කියලා දාලා ඉවරලා මොකද කරන්න පුළුවන්? එක්සත් ජාතීන්ගේ සංවිධානයත් එහෙම වුණොත් ත්‍රස්ත සංවිධානයක් හැටියට රනිල්ට අස්සන ගහන්න පුළුවන් කරලා දිනවා. ඒ වැඩේට තමයි ඔය කියන්නේ. නිකන් හිතන්න රටකට බලපෑම් කිරීමට ජාත්‍යන්තරයට තියෙන අයිතියත් නැති කරන්න හදන පනතක් තමයි මේ ගේන්නේ. මේකේ බරපතලකම තේරුම් ගන්නේ වචනවල තියෙන ඒකේ පරාසය. ඒකේ සීමාවක් නැහැ. සීමාවක් නැහැ. too broad. It is only broad. චිරන්ත තාම මිනිස්සුන්ට මේක ගැන හරි අවබෝධයක් නැහැ. right දැන් ඕක මිනිස්සුන්ට ඕක තේරුම් ගන්නකොට it will be too late. right පාර්ලිමේන්තු එකට ගිහලා මේක පාස් කරාට පස්සේ ඊට පස්සේ ඉතින් ආය අපිට මෙතනට හිතගෙන ඉන්න පුළුවන් වේද මේක පාස් කරාට පස්සේ. දැන් මේක පාස් කරොත් දැන් මේ පනත පාස් වුණොත් පාර්ලිමේන්තු එකේ පාස් වුණොත් දැන් මේකෙන් සුප්‍රීම කෝර්ට් එකේ නියෝගයක් තාම දීලා නැහැනේ. තාම නැහැනේ. දැන් අපිට අපේ අන්තිම හෝප් එක ඒක තමයි. සුප්‍රීම කෝර්ට් එකකින් කිව්වොත් මේක පාර්ලිමේන්තු එකට ගිහලා ඩිබේට් කරලා මේක උතනට ගියොත් ඕක මේක කොහෙන් හරි පාස් වෙනවනේ. මේක පාස් වුණා කියන්නේ අපි මෙතන ආයෙ මෙහෙම ඉඳගෙන ඉන්න පුළුවන් වේද අපිට? පුළුවන් වේද? මම ඔයගේ ප්‍රශ්නේ මෙහන්න පුළුවන් වේද? සාමාන්‍ය තර්කය අනුව DIGට හිතුනොත් wrongfully කියලා මාස 3ක් ඔක්කොමලා ඇතුළේ දාන්න පුළුවන් ප්‍රශ්න මේ කිසිම ඔයා රජයට බලපෑම් කිරීමක් නම් මේ කරන්නේ වගවීමක් ඇති කරන්න හරි මොකක් හරි මේ රජයට බලපෑමක් නම් කරන්නේ. DIG හිතනවා නම් මෙහෙම කරන එක වැරදි කියලා. ඒ කියන්නේ වැරදි ආකාරයක් කියලා මේක හිතනවා නම් අනිවාර්යෙන් චමින්ද මේ ඇතුලේ තමයි. ඔව්. කරන්න ඕනේ නැහැ. ඒක තමයි. දැන් මම හිතන්නේ මිනිස්සුන්ට තාම මේක ගැන පැහැදිලිව හරියට අවබෝධයක් නැහැ. හරි දැන් ඉතින් අපි දැන් මේ තියෙන සුමාන දෙක තුන හරි අපිට තියෙන මීඩියා වලින් we only have social media, we don't have mainstream media with us. We might get a few voice cuts here and there, but at least with the media we have to educate the people about the ATA. We know what the PTA did to this country. 2 days ago 3 detainees were released after 14 years without charge. That's over 5,000 days detained under the PTA with no charges and released by the Vaunia magistrate, basically saying that they are innocent, that they can't find anything to keep them in prison any further. That's 14 years. In that 14 years, how many administrations? Multiple administrations over 14 years. I mean, isn't that a travesty of justice? Will they even get an apology from this government, or will they get a cent in compensation for the distress? Will the families that lost them for 14 years get anything back? Will they get them back? Get those years back? No, right? So we know that what the PTA did under multiple administrations, which basically shows that bad laws are bad no matter who's in power.
So the only thing we can do is make sure another bad law doesn't see the light of day in this country. And the ATA is another bad law. The Bureau of Rehabilitation Bill, which has already passed in Parliament, is another one of those bad laws. So ultimately, the system change that we are fighting for, right, is not to change, governments and figureheads and things like that. It's to change this rotten core in this country. It's the rotten core which is the political culture in this country, our system in this country. And if we don't change that, 75 years of history and the lessons we learned will mean nothing, right? Will absolutely mean nothing. We need to bring about this change. People who are now saying, what are you all doing here? Why are you all standing? Why are you wasting your time? We are wasting our time. That's correct. This is our time. It's our right. We are not renting their feet to stand here. We are standing here on our own 2 feet, on our own strength. And this is our right. And what they're trying to do with this ATA is to take that right away from us. So I don't think we as citizens of this country should take it lightly. We should all be outraged. And this particular law, right, is basically zeroing in on our rights, right? I mean, this is a violation of our human rights. It's a violation of our fundamental rights. And it's a violation of our constitutional rights. So we hope that the Supreme Court acts, right? That this never goes to a debate. I mean, at least give us a referendum on it. Yeah, two-thirds majority and a referendum. That would be the most ideal if they really want it. Absolutely. And whilst they're active, they should have a referendum on the executive presidency too. We can kill 2 birds with 1 stone, right? Because the executive presidency has served its purpose. There is no longer a need for it. It was needed when the country was going through a war. The war ended in 2009. We are in 2023 now. Why do we still need this presidency, right? I mean, we know that it subjugates the judiciary to a certain extent. It subjugates the legislature, right? So we don't need an all-powerful executive. Power should go back to the people, and the people's power lies in Parliament, because those are the people we send there, right? People made mistakes. 2/3 majority to Gotabaya Rajapaksa. People, that was a mistake, and the people redressed that mistake by rising as a movement and demanding that he go. We don't have the right to recall. So what did the people do? We stood up and we said, Gota, go home. That's how we started here in Wickkramasinghe. We started by saying, Gota, go home. And then what did we say next? We want system change. Gota has gone. Replacing Gota with another proxy is not what we fought for, right? So it's time that people realized these sort of inconveniences being alleviated by a day, increasing your gas prices by 4,000 and reducing it by 1,000, where people will throw Ratinya and celebrate, is just eyewash, right? So I think it's time people woke up and realized, unless we had an opportunity, right, to bring about real change. That opportunity, that revolutionary opportunity, might be gone now, right? But we can still keep fighting. Blind subservience is not going to bring about change. Confronting authority might bring about change. So that is why we are still doing this. That is why you can see the people turning up here to mark 1 year. We never thought we'll be here after a year. We never thought we'll still be here, but we are still here because everything we fought for is yet to be achieved. In fact, everything we fought for has been eroded, right? So that is why we are still here, and we'll continue to be here, right? After the ATA, I don't know whether we'll be allowed to be here, but whatever we can do as citizens that is permissible by law or that's within the law of the land, we will do, and hopefully we will bring about some kind of change so we don't repeat the mistakes of 75 years again. Thanks, John. Thank you. Thanks. වසර 75ක වැරදි ගමන ආයෙත් යන්න මේ ජනතාව සූදානම් නැහැ. right මේක තේරුම් ගන්න ත්‍රස්තවාදය කියලා අද ලේබල් වෙන්නේ එදා ලේබල් වුණෙත් ජනතාව අපේම රටේ ජනතාව අද ලේබල් වෙන්නෙත් අපේම රටේ ජනතාව කියන එක මතක තියාගන්න. පාලකයෝ නීති සම්පාදනය කරන්නේ පාලකයන්ගේ රැකවරණය සඳහා මිසක් ජනතාවගේ රැකවරණය සඳහා නෙමෙයි කියන එක අපි දිගින් දිගටම පෙනෙන්නට තියෙනවා අපේ රටේ. දැන් මේ අනුව දැන් අද වසරක් පිරීම මේ අරගලයට වසරක් පිරීම මේ තිමිරිගස්සයායේ උද්ඝෝෂණයට වසරක් පිරීම අද මේ වෙනවා. කෑම බීම අද ඇවිත් තියෙනවා. It's a slap in the face
Thank you. Slap in the face of the people who wanted system change, who demanded, and they weren't demanding big things, Chaminda. They were just demanding proper governance for our country. Absolutely. Not something out of the ordinary, you know. And to see them not even be heard, not even be considered, and all they're doing is attacking them. You know, these people can't even raise their voices at a protest. They're tear gas. I mean, Exactly. So it's a double whammy for the. This is all when the ETA comes in, right? My goodness. Yeah. Okay, I'm gonna do a quick walk around. Okay, Thank you. sure. Thank you. Good to see you. Yeah, and Definitely, we'll continue another year. If it's needed, we'll continue another year. Because come on, we've been waiting for a change, but it doesn't seem to be happening. But we'll keep on fighting. අපිට දැන් අපිට මේ පාරේ මේ මොනවත් කියන්නත් බෑ. අපි කියව හරි මෙතන පෙට්‍රල් තියෙනවා ඔක්කොම තියෙනවා. හැබැයි කෝ අපිට චේන්ජ් එකක් මොකුත් නැහැ. හොරගම් කරපු අය එහෙමමයි. හරි හොරගම් කරපු සල්ලි ගැන කිසි කතාවක් නැහැ. හොරු නැහැ. හොරු නැහැ. හොරු අල්ලන හොරුත් නැහැ. දැන් ඔක්කොම හොඳට ඉන්නවා. බෝම්බ ගහනවා, බෝම්බ ගහපු එකේ මහමොල කරුවෝ නැහැ. ඔව් දැන් අරගොල්ලෝ කියනවා බැංකුව මංකොල්ල කරනවා, බැහැ මංකොල්ල වෙනවා. ඒක මංකොල්ල කාර්යෝ නෙවෙයි. අන්තිමේදී but no criminal. ඔව් වැරදි වලට ප්‍රොටෙස්ට් කරන අය තාස්තාවාදීෝ. එතකොට හොරකම් කරලා රට මේ ගානට ගෙනාපු අය හොඳට ඉන්නවා. හරි ඒකද මේ රටේ අපි මෙතන ඉන්නේ ඒක අපිට ඕනේ නැහැ කියන්නේ. අනික කවුරු කැමති නැති වුණත් අපිට බැන්නත් අපි රටට ආදරේ. අපි කොන්ෂස් එකට කතා කරන්නේ. අපි රටට ආදරේ. අපි ඇත්ත ගැන කතා කරන්නේ. කාටවත් මේක ඩිස්ක්‍රිමිනේට් කරන්න බෑ අපි කියන දේ. දැන් හොරු අල්ලන්නත් බැරි නම් ඔක්කොමත් බැරි නම් ඒ ඇස්සේ අරගොල්ලෝ කියනවා මෙයා තමයි ඊළඟ එක්කෙනා වෙන්නත් ඕනි කියලා. ඇයි ඒ? ඒගොල්ලන්ගේ හොරකම් ටික ගෙනියන්න එපයි. නැත්නම් ඒගොල්ලෝ කොහමද හිරකුඩුව මේව කරන්නේ? මොකද මේගොල්ලෝ හිරකුඩුව යන්නේ නැතුව ඉන්න නම් මෙයා තමයි හොඳ එක්කෙනා කියලා එයාම තියාගන්න ඕනේ. ඒක තමයි මෙතන එන්නේ. ඒ අපි ඒවට කැමති නෑ. අපි ඉල්ලන්නේ සිස්ටම් චේන්ජ් එකක්. මිනිසුන් ඉලෙක්ට් කරපු නායකයෙක්, මිනිසුන් ඉලෙක්ට් කරලා රටේ මිනිස්සු ඉලෙක්ට් කරපු මේ ආණ්ඩුවක්. මිනිස්සුන්ට සන්තෝෂයෙන් ඉන්න පුළුවන්. අපිට මේ හැම එක්කෙනාටම ලක්සරි ලයිෆ්ස් අපි ඉල්ලන්නේ නැහැ. අපි බැරියත් නෙමෙයි. නමුත් මේ රටේ ටික දෙනෙකුට හරි ගියාට පස්සේ රයිට් ඔක්කොම ඒ හරි ගියායට එදා වා කිව්වා වගේ චිරන්ත ඒ ටික දෙනෙකුට අනික් අය දුක් විඳින හැටි අපි දකිනවා. අපි අත්දැකලා තියෙනවා. ඒකයි අපි මේ ප්‍රොටෙස්ට් කරන්නේ. අපි හැමදාමත් අරගල කරනවා මේ ජයග්‍රහණය ලැබෙනවා. අරගලෙට ජය වේවා. අර ජය චිරන්ත වගේ ප්‍රශ්නයක් අහන්නද? යා. දැන් මේ දවස්වල මේ හීරෝස් වෙලා ඉන්නේ කවුද? ආන්ජනල් අලි සබ්බිල ඒගොල්ලෝ හීරෝස් වෙලා ඉන්නවා. ඔව්. හැබැයි හැම ගෝට ගෙනාම හැම මේකට මතක් උස්සලා දැන් හීරෝස් වෙලා ඉන්නවා. ඉතින් ඒගොල්ලන් ගැන මොනවද ඔයාලා තියෙන දැන් හීරෝස්ලා තමයි ඉතින් ඒගොල්ලෝ හීරෝස්ලා වෙන්නේ චමින්ද නෑ ඔය මේ ඒගොල්ලෝ හීරෝස් කියන්නේ අපි වීරයෝ කියලා මොකද වෙලා තින්නේ අපේ රටේ මිනිස්සු මෙහෙමනේ හැමදාම හිතපු විදියනේ මේක හරි ඒක පැත්තකට ඡන්ද දීලා ඒගොල්ලෝ පැත්ත හරියාගෙන නැතිකොට මේගොල්ලෝ වීරයෝ කරලා ඒගොල්ලොන්ව ඡන්ද දීලා ගේනවා රයිට් කොළ පාට බැරනම් නිල් පාට බැරනම් කහ පාට බැරනම් පාට මාරු කර ඒගොල්ලෝ නෙමෙයි මේගොල්ලෝ. මෙච්චර දෙයක් වෙලා මේ විනාශයක් වුණාට පස්සේ මේ අපි දන්නවා 20 වෙනි සංශෝධනයේ ඉඳන් තමයි මේ අපේ රටේ මේ විනාශය පටන් ගත්තේ. 20 වෙනි සංශෝධනය අත උස්සපු මිනිස්සු ටිකට ජය වේවා කියනවා නම් වීරයෙක් කියනවා නම් දැන් කාංචන වීරයෙක්. කාංචනගේ කාලේ නෙමෙයිද මේ තෙල් පොලින් තිබුණේ එතකොට? කාංචන ආවට පස්සේ මැජික් එකෙන් තෙල් පොලින් නැති කරාද? එතකොට මේ රටේ ආර්ථිකය බිමටම වැටෙනකන් ඔය කැබිනට් එක ඇතුලේ හිටපු කට්ටිය නෙමෙයිද ඔය දැන් ඇවිල්ලා වීරයෝ වෙන්න හදන්නේ? කෝල් ටෙන්ඩර්ස් ඒක තමයි ගල් අඟුරු සියල්ල අමතක කරලා මාත්‍රිකාවක් වහන්න මාත්‍රිකාවක් ගේනවා. අපේ මිනිස්සු තියෙන මාත්‍රිකාව දිහා බලලා මෙච්චර දැන් කළා රුපියල් 1000කින් ගෑස් අඩු කරයි කිව්වම අනේ ෂෝක් සතුටුයි සතුටුයි අපිට හරි සතුටුයි අපිට සතුටු වෙන්න පුළුවන්ද මේක මේ තත්ත්වයට ඇති කරපු මිනිස්සුන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක නොවි රුපියල් 1500ට ගත්ත ගෑස් සිලින්ඩරේ දැන් ගන්න කීයටද? ඉතින් ඒක ගැන හිතන්නේ නැතුව අපි සතුටු වෙනවා නම් අපි ඇත්තටම වහල්ලුද කියලා ප්‍රශ්නයක් එනවා. ඒක ඒ වහලෙකුට සියල්ල නැති කරලා සියල්ල අයිතිවාසිකම් නැති කරලා ටොෆියක් දුන්නම වහල දුවගෙන ඇවිල්ලා ජය වේවා කියනවා. ඒ වගේ තැනකට අපි රටක් හැටියට වැටෙනවා නම් ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය කියන්න එපා. එහෙම කියන්න එපා. වහල්ලන්ගේ කියලා ඉතුරු ටික පටන් ගන්න. වහල්ලන්ගේ කියලා ඉතුරු ටික පටන් ගන්න. සමාජ ජනරජයක් නෙමෙයි වහල් රජයක් වෙනවා එහෙම. ඉතින් ඒ තැනට වැඩ කරනවා. එතකොට අද
ඔය ඇමති පාර්ලිමේන්තුවේ ඉන්න 100 ඔය රනිල්ට ඡන්දේ දුන්න 134ත් අනිත් අයටත් ඡන්දේ දීපු අය ඉන්නව නේද ගම් පළාත්වල? ඇයි ඒගොල්ලෝ කියලා බලපෑමක් කරන්නේ නැත්නම් මේ තස්ත විරෝධී පනතටවත් විරුද්ධ වෙන්න කියලායි බලපෑමක් කරන්නේ නැත්තේ අපේ මිනිස්සු. අපේ මිනිස්සු හිතන්නේ දැන් ඒගොල්ලෝ පාර්ලිමේන්තු ගියා ඒගොල්ලෝ එතනට ගියා දැන් අපිට මුකුත් එහෙම එකක් නෑ බලපෑමක් කරන්න ඕනේ. එක්කෙනෙක් එක පවුලකින් එක්කෙනා ගානේ ඔය മന്ത്രിගේ ගෙදරට හැමදාම යන්න ගියොත් එක පවුලකින් එක්කෙනා ගානේ മന്ത്രിව හම්බෙන්න ගත්තොත් මේක කරන්න එපා කියලා කියන. ඔය മന്ത്രിලට මොකද වෙන්නේ? එක්කෙනෙක් ගිහලා අපොයින්ට්මන්ට් දාලා හම්බෙන්න ගත්තත් මේකට. ඉතින් ඒ විදිහටයි බලපෑමක් කරන්නේ නැත්තේ. ෆෝන් නම්බර් එක ඉල්ලගෙන മന്ത്രിගේ ෆෝන් එකට SMS එකක් දාන්න ගත්තොත් ඔබ හැමම මේ සුපර් ස්ටාර් ඩ්‍රීම් ස්ටාර් මේ ස්ටාර් ඔක්කොම ස්ටාර් ඔක්කොමටම SMS යවනවා. තමන්ගේ රටේ නිදහස වෙනුවෙන් ATA එකට විරුද්ධව තමන්ගේ පත් කරලා යවපු മന്ത്രിට SMS එකක් දාලා විරෝධය ප්‍රකාශ කරන්නේ නැත්තේ ඇයි අපේ මිනිස්සු? අපි නම්බර්ස් එක දාමුද? නම්බර්ස් ටික දාමු. අපි ඒ විදිහට වැඩක් පටන් ගමු. අපි පබ්ලිෂ් කරගමු മന്ത്രി 225ගෙම SMS කළා අපේ බලපෑම අපි කරමු. එතකොට තේරුම් ගන්න ඕනේ මොකද මං කිව්වේ එතන ෆෝන් වලට ටින් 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 ගාලා එන්න ගත්තම ඒක තමයි බලපෑම. ඇමරිකාවේ ගත්තත් සෙනෙට් එකට මිනිස්සු ඊමේල් ගහනවා. මේක කරන්න එපා මේ පනත සම්මත කරන්න එපා. සෝපා කියලා ආව ස්ටොප් ඔන්ලයින් ප්‍රයිවසි ඇක්ට් කියලා ඒක නවත්ත ගත්තේ එහෙමයි ඒ රටේ. මිනිසුන් ඉතින් ඇමරිකාවේ ජනාධිපති හිටපු ජනාධිපතිව නීති ක්‍රියාත්මක වෙනවා. අපේ රටේ දැන් ගෝඨාභය රාජපක්ෂට විරුද්ධව කෝ නීති දැන් අරගලයට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරනවා. නීතිය රකින්නවා නීතියේ රූල් ඔෆ් ලෝ එක රකින්නවා කියලා ජනාධිපති ඇවිල්ලා පම්පෝරි ගහනවා. කාටවත් නීතිය කඩන්න දෙන්නේ නැහැ කියලා. හැබැයි එයා යට බලාගෙන ඉන්නේ නැද්ද කැඩිච්ච නීතිය මේ රට ආර්ථික වට්ටපුතනට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරන්නේ නැහැ. ගෝඨාගේ බියර් ග්ලාස් එකෙන් බීගු එක නම් හිරේම ඒක තමයි ඒක පාර්ශික නීතිය ක්‍රියාත්මක කළා ඉල එයා හිතනවා නම් මේ රටේ සාමාන්‍ය මිනිස්සු මෝඩයෝ කියලා. මේ විදිහට අපේ රටේ මිනිස්සු දැන් අද මේ තන් වලින් අහපුවම කියන්නේ අපි ඔය ටොෆියට අහුවෙන්නේ නැහැ කියලා මිනිස්සු කියනවා. හැබැයි ඒ මිනිස්සුන්ගේ හඬ නෙමෙයි අද ජනමාධ්‍ය ගෙනියන මොකද සමරත් ජනමාධ්‍ය වලට න්‍යාය පත්‍රයක් තියෙනවා. ඒකයි යථාර්ථ කතාව. ඒ හින්දා රට වට්ටපු උන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක නොකර අරගලයක් අල්ලගෙන අරගලේ ආවේ ඇයි කියන්නේ. දැන් බලන්න නාමල් රාජපක්ෂ බය නැතුව කියනවානේ ප්‍රජාතන්ත්‍රවාදීව ඉන්න ගිහිල්ලලු ගෝටට ගෙදර යන්න උනේ. ගිය පාර බලන්නලු බිරිහාන්ට ආවම ගමන් ගහලා බැන්නුවලු. දැන් මේ ළඟදී නාමල් රාජපක්ෂම කියන. ඇයි එයා එහෙම කියන්නේ? එයා කියන්නේ එයා දන්නවා ප්‍රේ රටේ ඒ කාලකන්ණි ටිකට ඔය කාලකන්ණි ටිකට අමතක කරන්න හදන මොකද කියන්නේ මේ හරියට නිකන් අරගලේ නිසා තමයි තෙල් පෝලිං ඇති වුණේ වගේ. අරගලේ නිසාද ගිහිල්ලා කිව්වේ IMF නෝ එයා ඉන්න කියලා. අරගලේ මිනිස්සුන්ද කිව්වේ IMF නෝ එයා ඉන්න කියලා. IMF පොහොර මගඩි මගුල් කරන්න කියලා කිව්වේ මිනිස්සුද? අරගලෙන් කිව්වද? අරගලේ ඇති උනේ ඒගොල්ලෝ කරපු අර්බුදය නිසා. ඒතර ඒක අමතක කළා නාමල් රාජපක්ෂට ඇවිල්ලා මයික් එකක් ඉස්සරහා පිටට ඇවිල්ලා ඕම වචන මාරු කරලා කියන්න පුළුවන් නම් මොනවද එයාගේ තියෙන වගවීම? එයාගේ Facebook එකට ගියාම එයාගේ රියැක්ෂන්ස් කවුන්ට් එක පෙන්වන්නේ නැහැ. එයාගේ පෝස්ට් එකේ රියැක්ෂන් කවුන්ට් එක වහලා තියෙනවා. විනිවිද භාවයක් නැති පාලකයන්ට ප්‍රථම උදාහරණේනේ. මේ ළඟදිත් ලයිව් එකක් කරා ඊයේද කොහෙද? ඒකේ හාහා ගාන බලන්නවත් බෑ. ඒක ඔක්කොම වහලා තියෙනවා. හැබැයි කමෙන්ට් වැඩිම තියෙන කමෙන්ට් එක නිවන් සුව ඉතින් මිනිස්සු ඇයි ඒ ප්‍රතික්ෂේප වෙලා දැන් ඒගොල්ලෝ හිතන තාමත් දෙයක් කරන්න පුළුවන් කියලා. ඒගොල්ලොන්ට කරන්න බෑ. ඒගොල්ලෝ ෆේල්. ඒ හින්දා ජනතාව තරුණ පරපුර 2025 වෙද්දි මේ රටේ තරුණයෝ වැඩි වෙනවා මේ රටේ වයසක අයට වඩා. ඒක තමයි යථාර්ථ කතාව. තරුණ ප්‍රජාව වැඩි වෙනවා. ඒ හින්දා ඔය නාඩගම් ATA නෙමෙයි PTA නෙමෙයි JTA නෙමෙයි ඔක්කොම TTA ගෙනාවත් ඔය ඔක්කොටම ඉර කූඩේ කූරු ගයින්න වෙනවා නිසකව. මොකද මේ රටේ තරුණ පරම්පරාව ඔය වයසක කලින් පරම්පරාව කරපු වැරදි වලට මේ පාර අහුවෙන්නේ නැහැ. ඒගොල්ලෝ දූල්කනම දැනට රටෙන් යනවා. ඒ කොල්ල ගොඩක් ඉන්න කැමති නැහැ. හැබැයි ඊට පස්සේ වෙනස් වෙනවා. රටේ වෙනස අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඒකයි මේගොල්ලෝ මැතිවරණයක් තියන්න අද බය. බයයි 100%. Thank you චරන්ත. කියව ගන්න ඕන ටික තමයි කියුවේ. ඉතින් ඕක තමයි යථාර්ථ කතාව. ඉතින් මේ අරගලේ අපි කරන්නේ මුකුත් නිසා නෙමෙයි. මේ පද්ධතිය ඇත්තටම වෙනස් වෙන්න ඕනේ. වෙනස් නොවි මේ විදියට වැඩ කරන්න බෑ. අද ජනතාවට
ගෑස් මිල අඩු වුණා කියලා ගෑස් මිල වැඩි වෙච්ච අයට විරුද්ධව ඒ රට වට්ටපු අයට විරුද්ධව නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. කාටවත් අයිතියක් නැහැ වැරදි තීරණ අරගෙන මිනිස්සුන්ගේ රටක් වට්ටන්න. එහෙමනම් ඒ වට්ටපු එකට විරුද්ධව නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. අපි දැක්ක පාස්කු ප්‍රහාරයට ශ්‍රේෂ්ඨාධිකරණය දුන්න තීන්දුව. මෛත්‍රීපාල සිරිසේන බෝම්බ ගැහුවට නිසා නෙමෙයි එයා වග කියන්න ඕනේ හින්දා එයාට දඩුවමක් ලැබිලා තියෙන්නේ. එයාට වන්දි ගෙවන්න වෙලා තියෙන්නේ. ඒ හින්දා මේ තේරුම් ගන්න මේ රටේ මූලික අයිතිවාසිකම් ඔක්කොම දේවල් වලට අපරාධ නීතිය දෙන හැබැයි මූලික අයිතිවාසිකම් කඩ කිරීමට අපරාධ නීතිය නැහැ. ඒක තමයි වෙනස් වෙන්න ඕනේ. වෙන රටවල් වල මූලික අයිතිවාසිකම් කඩ කිරීම අපරාධමය වරදක් බවට පත් වෙනවා. මැග්නිටියුඩ් එක ලොකු දෙයක් නම් අනිවාර්යෙන් අපරාධ වරදක් බවට පත් වෙනවා. ඒක හින්දා තමයි ඒ දේවල් වෙනස් වෙන්න ඕනේ. වෙන්න ඕන තැන් ටික අපි මේ මිනිස්සු තිරිගස්යාය අරගලේ ඉන්න මේ ජනතාව ඒකව පෙන්නලා දෙනවා. දැන් පාලකයන්ට මේ පාලකයන් රනිල් රාජපක්ෂ ඉන්න වෙන ලෝකෙකනේ ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි අනිත් පාලකයන්ටත් වගකීමක් තියෙනවා මේ ඉදිරියට එන වැඩපිළිවෙලකදී මේ මතවාදත් එක්ක ඉස්සරහට යන්න. චේන්ජ් එක තමයි මේ තියෙන්නේ. මේ එදා තිබිච්ච නැති වෙනස. ඉතින් මේක දිගටම පවතිනවා. And the extreme power that the executive has, it undermines the judiciary. As you know, they have been invited to the parliament, and these people were intimidated. The judges. I mean, that's where the rule of law. Where is rule of law? Why are they talking? Why are they harassing the poor people who are coming out and protesting about their rights? Bring the cost of living down. Bring the rule of rights. Nothing is happening. They are only talking, but nothing will happen. Only problem is the constitution has to change. We have to bring a people-centric constitution rather than the current ruler-centric, which is very corrupt. And these people in the mix, they are all corrupt. They will horse trade and go. They will stay there. So we'll have to clean it out. We have to change the constitution totally. That is it. Thank you. Thank you. පොඩි දෙයක් විචාරට ගන්න ඕනේ මේ කීවට පස්සේ. Let's send them in after. Amala tukane putun sadanta Ranilta hire avanta palololi loli. What was the song you wanted? ඉතින් මේ ආකාරයෙන් රනිල්ද හිරේ යවන්න තමයි ජනතාව මම කිව්වේ අපේ ලංකාවේ සෑහෙන මිනිස්සු තොගයක් ආත්මార్థකාමී අනික් මේ පරම්පරාව ගැන හිතන්නේ. They just are so selfish. Especially දවසට ජීවත් වෙනවා. දවසට ජීවත් ඒක වෙන කතා. දැන් කොළඹ ගත්තොත් කොළඹ වෙන රටක් වගේ. අර මේ ගම්මානවල මිනිස්සු අසරණටපත් වෙලා තියෙනවා. ඒව ගැන කවුරුවත් කතා කරන්නේ. මීඩියාවත් යන්නේ නැහැ. ඒගොල්ලෝගේ ඕපදූප බලන්න, ඒගොල්ලෝගේ ප්‍රශ්නවත් බලන්න. සමහර අයට සපත්තු නැහැ. කණ්ඩ නැහැ. ළමයි මැරෙනවා. ඒව මීඩියා එකට එන්නෙත් නැහැ. ඉතින් මං අහන්නේ අපිට ආණ්ඩුවක් ඉන්නවා නම්
එන ඇයි ඒගොල්ලෝ බලන්නේ නැත්තේ ඒ දේවල්? දැන් මම මගේ යාළුවොත් එක්ක ගිහිල්ලා අපි රට වටේ ගම්මාන ගිහිල්ලා අපි උදව් කරනවා. දැන් මං ඒගොල්ලොන්ට කිව්වා දැන් මම ආණ්ඩුව. ඇයි ආණ්ඩුව කරන දේ මට කරන්න වෙලා තියෙනවා. තව එක මට එහෙම සල්ලිත් නැහැ කරන්න. ඉතින් උපරිම කරන්න අපි කරනවා. ඒත් ආණ්ඩුවක් ඉන්නකොට ආණ්ඩුව අපේ මිනිස්සු ජනතාවගේ දුක් කරදර ඔක්කොම බලන්න ඕනේ. ඒගොල්ලන්ට කන්න තියනවාද? දැන් අර මේ මොනවාද UN charter එකේ තියෙනවානේ the main basic needs of a human being. ඒවවත් මේගොල්ලෝ බලන්නේ නැහනේ. ඒත් ඒගොල්ලෝ හොඳ ලස්සන කාර්වල යනවා. එක එක්කෙනෙක්ට කාර් 10ක් තියෙනවා. එක කාර් එකකින් යන්න පුළුවන් 10කින් වැඩක් නැහැ. ඉතින් මං කියන්නේ what you know we in Colombo we have everything. But do you even think of the man out there who he has 4 children, he can't even send them to school because he has no money. So who is to blame for all of this? They might say, why did he have 4 children? But he has children because he thinks that the children will help him. But they are in a very bad state. I can name the villages where the parents are struggling. Parents are committing suicide because they don't have money to feed their children or even send them to school. So my question is, if we have a government, what are they doing? And like all of us have been saying, the first thing you need to do is get rid of corruption. We'll have a lot of money in this country because it's easy to generate income in this country. But we are not doing the basics. That's what I think. If we do the basics, if we lay a proper foundation on truth, on righteousness, on justice, I think, and accountability, we can turn this country around. As long as there are crooks in leadership in this country, forget us progressing or developing as a nation. Basic things. I mean, everybody is saying the same thing. So my thing is, as Sri Lankans, we need to stop being selfish and stop being racist. Our brothers and here we have different races, different religions, and we are able to stand together and talk about the same thing. Why? Because we are not racist. We don't divide the country with racism and politicism or whatever. We are here for one cause, to save our nation and to save and to think about our Sri Lankans. Sri Lankans who are suffering across all over the country. I mean, I live in Colombo. I don't need to come and protest. I have everything. But I am standing on behalf of those who cannot speak, who do not have money, who don't have to eat. That is why I am here. And besides, I grew up in a home where honesty, integrity was very paramount in our family. And when I see all of this injustice, it really upsets my, insides. So it frustrates me, and this is why I'm protesting, because I cannot stand dishonesty and corruption and, the whole thing that comes with it. So I am standing for that reason. And my family members, my uncles, my grandparents, all of them, they were in politics, they were in, government, and they were honest people. They never stole one single cent. They did for the country. So this is why I am standing here today. එදා කාලේ දේශපාලනයට වඩා අද කාලේ දේශපාලනය වෙනස් අවස්ථාවාදී වගේම දූෂිතයි. එදා කාලේ දේශපාලනය නැවත ගෙනීමට නම් අපි රටක් හැටියට ජනතාවක් හැටියට මතවාදමය වශයෙන් වෙනස් වෙලා සාමාන්‍ය දේවල් බොහොම සරල දේවල් ඉල්ලලා දූෂණය පිටු දැකලා වගවීම ඇති කරන්න ඕනේ. Why you love it, 'cause you like your friends.
back, oh bring back my Bonnie to me. Down by the riverside, down by the riverside, down by the riverside. My little brown-eyed dog, down by the riverside, down by the riverside. Mages, rekadilisan na bonita, ganga aine sambavuna, ganga aine sambavuna, ganga aine sambavuna. Mages, rekadilisan na bonita, ganga aine sambavuna, Mahavali ganga aine. Your name. He said if I could have my way, then maybe some sweet day my name and yours will be the same. Yeah, yeah, that's my little brown-eyed dog. Down by the riverside, down by the riverside, down by the riverside. Brown-eyed dog, down by the riverside, down by the riverside. Baby. Sunshine setting on the mountain top. I took a trip on a sailing ship, and when I reached Jamaica, I made a stop. Oh, I'm sad to say I'm on my way. Won't be back for many a day. My heart is down, my head is turning around. I have to leave a little girl in Kingston Town. Down at the market, you can hear ladies cry out, while on there it's a bear. Ackee rice, so fish are nice, and the rum is fine any time of day. But I'm sad to say I'm on my way. Won't be back for many a day. My heart is down, my head is turning around. I have to leave a little girl in Kingston Town. Surangani, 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 Malu Genawa, Malu, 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 Ganganapu, Malu, Surangani, Malu Genawa. Kerkila better Nagila. Malu, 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 Surangani, Surangani, Malu Genawa. Malu, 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 Ganganapu, Malu, Surangani, Malu Genawa. Kerkila better Nagila. Pare anane, wadim pitim pala sitinowa. අපිට ගෝටගෝ ගම අරගල භූමිය මතක් වෙනවා. අපි රාත්‍රියේ සින්දු කිව්වා මතකද? Bar bage badinna gol bege yar bar ma mare aragaleyata hey wanda konde madala jana dana jana lo bugoda Yamambalo esa bar bage badinna
එනවා නිතර දෙවිල්ලේ නෝනා රජකුමරිය ඉස්පිරිතාලේ අනේ රනිල් නනේ වනේ අනේ රනිල් කියන්නකෝ ඇත්ත අනේ බිව්වනේ දවද කාසිය වන්නෝ අනේ උකුලේ තියලා ලක් විතක් කමාලා කසංග්‍රේ කොට පෙන්නලා තිකිරිසින හැම පාලා මම ඉන්නවද කලා නේ පැත්ත බලාලා යනවනේ බහනුවර මැදිලා ඔව් අනේ යනවනේ මොළොම මැදිලා ගම්මානේ අපි යන්නේ යන තලා අපිට මතක් වෙන්නේ මේ ජීජීවයි ගොගටගෝ ගම රාත්‍රී කාලේ මම එනකොට රෑ 1ට 2ටත් සින්දු ගිය කොල්ලෝ කෙල්ලෝ හිටියා. ඉතින් ඒ වගේම තමයි මේ අරගලත් නේද? Yeah, I have. National anthem. අනිකට මං ආසේ නෑ මට හරි දුකයි. මොකද ඒ කාලේ අපි රෑ 9ට 10ට යනවා ගිහිල්ලා තේ පැන් දෙනවා බනිස් දෙනවා මා දැන් හරි දුකයි මම පුළුවන් තරම් ගෝල් ෆේස් යන එක නවත්තලා තියෙනවා. නමෝ මාතා දාන ධනය නෙකමල් පළතුරු පිරිජය භූමිය රම්‍යා අපහට සැප සිරිසෙත සදනා ජීවනයේ මාතා පිළිගනු මැන අප භක්ති පූජා නමෝ නමෝ මාතා අප ශ්‍රී ලංකා බංග වේවා